Hello guys, අයිබෝන් කියලා පිළිගන්නවා වෙනද වගේම අදත් මගේ යාළුවෝ හැමෝම මගේ YouTube channel එකට. ඉතින් guys, අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ඩයලොග් ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් මෙච්චර කාලයකට ආපු කෝඩ්ස් මොනවද කියලා. ඉතින් guys, ගොඩක් අය මගෙන් ඉල්ලලා තිබ්බ WhatsApp එකේ මැසේජ් දාලා ඩයලොග් ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් කෝඩ්ස් මොනවද, හච්චර නම් තියෙනවා, ඒ ඩයලොග් වල කෝඩ්ස් නැද්ද, මෙන්න මේ වගේ ගොඩක් ප්‍රශ්න ගොඩක් අය මගෙන් අහලා තිබ්බා. ඉතින් ඒ හින්දාම තමයි මේ වීඩියෝ එක මම දැන් අරගෙන ආවේ. ඒ වගේම තමයි guys, මම මේ ඩයලොග් වල ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් කෝඩ්ස් ගැන කලිනුත් වීඩියෝස් කරලා ඇති. ඉතින් ඒ වීඩියෝ බලන්නේවත් නැතුව තමයි ආයෙමත් මගෙන් මේ විදියට කෝඩ්ස් ඉල්ලන්නේ. ඉතින් අද අපි කතා කරමු කොහොමද මේ විදියට ඩයලොග් ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් කෝඩ්ස් මොනවද කියන එක ගැන. ඒ වගේම තමයි guys, ඔය channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. අපි බලමු මොනවද මේ කෝඩ්ස් කියලා. හරි, ඉතින් guys, අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන පළවෙනි කෝඩ් එක මොකද්ද කියලා අපි බලමු. ඉතින් guys, පළවෙනි කෝඩ් එක තමයි මෙන්න මේ කෝඩ් එක. ඒ කියන්නේ හැෂ් හත්සිය අනූ හතයි තරුවයි සීයයි තරුවයි තිහයි හැෂ් කියන මෙන්න මේ කෝඩ් එක තමයි අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන පළවෙනි කෝඩ් එක. ඉතින් guys, මේ කෝඩ් එක අපි ගහලම බලමු මේක වැඩ කරනවද කියලා. ඒ වගේම තමයි guys, මේ කෝඩ් එක අපි ඩයල් කරාට පස්සේ අපිට Facebook, WhatsApp යන්න GB දහයක ෆ්‍රී ඩේටා ප්‍රමාණයක් ලබා දෙනවා. ඒ කියන්නේ guys, මේ GB දහයක ෆ්‍රී ඩේටා ප්‍රමාණය මෙයාලා ලබා දෙන්නේ එක මාසෙකට. ඊට පස්සේ දැන් ඔයා හිතන්නකෝ ඔයා මේ දැන් මේක පාවිච්චි කරලා ඔයාගේ GB දහය ඉවර වුණා කියලා. ඉතින් guys, ඔයාට පුළුවන් ඊළඟ මාසෙදි ආයෙත් රුපියල් 100ක රීලෝඩ් එකක් දාලා අර අපි කලින් ඇක්ටිවේට් කරගත්ත ෆ්‍රී ඩේටා පැකේජ් එකම ආයෙමත් ඔයාට දාගන්න. ඉතින් ඔයාට ඒ විදිහට ඒ මාසෙත් ඉවර වුණාට පස්සේ තවත් මාසයක්, ඒ කියන්නේ ඔයාට තුන්වෙනි මාසෙත් මේකම කරන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඉවර වුණාට පස්සේ ආයෙමත් ඔයාට පුළුවන් රුපියල් 100 රීලෝඩ් කරන්න. ඊට පස්සේ ආයෙමත් අර Facebook, WhatsApp නොමිලේම යන්න පුළුවන් GB දහයක ෆ්‍රී ඩේටා ප්‍රමාණය ඔයාට ලැබෙනවා. ඉතින් guys, මම මේක ඩයලොග් ළඟින් අහලා බැලුවා කොහොමද මේක වැඩ කරන්න කියලා. ඉතින් guys, එයාලා තමයි මට මේක කිව්වේ මේ විදිහට තමයි මේක වැඩ කරන්න කියලා. හරි, ඉතින් guys, අපි දැන් මේක ඩයල් කරගෙන බලමු ඇත්තටම මේ විදිහට ෆ්‍රී ඩේටා ලැබෙනවද කියලා. ඉතින් මම මේ විදිහට මුලින්ම යනවා මගේ ෆෝන් එකේ තියෙන ඩයල් පෑඩ් එකට. මෙන්න මේ විදිහට ඩයල් පෑඩ් එකට ගිහිල්ලා මම මේ විදිහට කී පෑඩ් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට අර කෝඩ් එක මේකේ ඩයල් කරනවා. ඉතින් guys, මම මුලින්ම හැෂ් හත්සිය අනූ හතයි තරුව ටයිප් කරගන්නවා. ඊට පස්සේ 100, ඊට පස්සේ ආයෙමත් තරුව, ඊට පස්සේ 30, ඊට පස්සේ හැෂ් කියලා ටයිප් කරගන්නවා. ඉතින් මේක තමයි කෝඩ් එක. ඉතින් අපි දැන් මේක ඩයල් කරගෙන බලමු. හරි, ඉතින් guys, මං දැන් කෝඩ් එක ඩයල් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට you have a successful received free 10 GB data කියලා ආවා. ඒ කියන්නේ guys, මට දැන් Facebook, WhatsApp යන්න 10 GB free data ප්‍රමාණයක් නොමිලේම ලබා ගන්න පුළුවන් වුණා. ඉතින් guys, ඔයා ළඟ තියෙනවා නම් අලුතෙන් ගත්ත SIM එකක් ඔයා අනිවාර්යයෙන්ම මේ කෝඩ් එක try කරලා බලන්න. ඔයාටත් අනිවාර්යයෙන්ම free data ලබා ගන්න පුළුවන් මේ ක්‍රමය හරහා. හරි, ඉතින් guys, අපි දැන් බලමු දෙවෙනි කෝඩ් එක මොකද්ද කියලා. ඉතින් guys, මේ කෝඩ් එක ඩයල් කරලා ඔයාට පුළුවන් D to D මිනිත්තු 100ක කෝල් ප්‍රමාණයක් ලබා ගන්න. ඉතින් guys, අපි දැන් බලමු කෝඩ් එක මොකද්ද කියලා. ඉතින් guys, මේ කෝඩ් එක තමයි හැෂ් හත්සිය අනූ හතයි තරුවයි සීයයි තරුවයි දෙකයි හැෂ් කියන මෙන්න මේ කෝඩ් එක. ඉතින් guys, කලින් කිව්වා වගේම මේ කෝඩ් එක ඔයා ඩයල් කරොත් එහෙම ඔයාට මිනිත්තු 100ක D to D ඔයාට ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට ඩයලොග් අතර කතා කරන්න විනාඩි 100ක කාලයක් නොමිලේම ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් guys, අපි මේ කෝඩ් එකත් දැන් ඩයල් කරලා බලමු. ඉතින් මම හිතන්නේ එක කෝඩ් එකක් ඩයල් කරපු හින්දා ආයෙමත් කෝඩ් ඩයල් කරාට ෆ්‍රී ඩේටා ලබා දෙන එකක් නැහැ මෙයාලා. ඉතින් guys, දැන් ඔයාට පේනවා ඇති මම අර කෝඩ් එක ඩයල් කරාට මට මිනිත්තු 100ක D to D ලැබුණේ නැහැ. මොකද guys, මම ඩයලොග් ළඟින් ඇහුවට පස්සේ එයාලා මට කිව්වේ ඒ කෝඩ්ස් තුනක් තියෙනවා. ඒ කියන්නේ මේ මම දැන් ඔයාට ඊළඟ කෝඩ් එකක් කියනවා. ඉතින් guys, මේ කෝඩ් තුනෙන් ඔයා කැමති එකක් විතරයි ඔයාට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට තුනම පාවිච්චි කරන්න බැහැ. ඔයාට පුළුවන් එතන තියෙන කෝඩ්ස් තුනෙන් කැමති එකකින් ෆ්‍රී රීලෝඩ් එකක් හරි D to D හරි ලබා ගන්න. ඉතින් එතන තියෙන තුනම ඔයාට පාවිච්චි කරන්න පුළුවන් හැකියාවක් නැහැ. ඉතින් guys, අපි දැන් බලමු තුන්වෙනි කෝඩ් එක මොකද්ද කියලා. ඒ වගේම තමයි guys, ඔයා ළඟ තියෙනවා නම් අලුතෙන් ගත්ත SIM එකක් ඔයාට පුළුවන් මේ දෙවෙනි කෝඩ් එකත් ඩයල් කරගෙන බලන්න. ඉතින් guys, අපි දැන් බලමු තුන්වෙනි කෝඩ් එක මොකද්ද කියලා. ඉතින් guys, තුන්වෙනි කෝඩ් එක තමයි හැෂ් හත්සිය අනූ හතයි තරුවයි සීයයි තරුවයි තුනයි හැෂ් කියන්නේ. ඉතින් guys, මේ කෝඩ් එක ඔයා ඩයල් කරොත් එහෙම ඔයාට පුළුවන් මාසෙකට 1 GB free data ලබා ගන්න. ඒ කියන්නේ anytime 1 GB free data ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් මේකත් ඔයා සීය සීය රීලෝඩ් කරොත් එහෙම ඔයාට පුළුවන් මාස තුනක් පුරාවට ලබා ගන්න. ඉතින් මේකත් ඔයා අනිවාර්යයෙන්ම try කරන්න ඔයා ළඟ අලුත් SIM එකක් තියෙනවා නම්. හරි, ඉතින් guys, අපි දැන් කතා කරමු ඩයලොග් ලා දීලා තියෙන අන්තිම කෝඩ් එක. එහෙමත් නැත්නම් හතරවෙනි කෝඩ් එක මොකද්ද කියලා. ඉතින් guys, මේ කෝඩ් එක තමයි හැෂ් බිංදු දෙකයි හයයි හැෂ් කියන හැමෝම දන්න කෝඩ් එක. ඉතින් guys, මේ කෝඩ් එක මේ වෙනකොට නම් වැඩ කරන්නේ නැහැ. ඉතින් ඉස්සරහට යද්දි මේක සමහර විට වැඩ කරන්න පුළුවන්. ඒකයි මම මේ කෝඩ් එක ඔයාලට දුන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් හදිසි අවස්ථාවල තමයි මෙයාලා දෙන්නේ මේ කෝඩ් එක. ඉතින් මේ කෝඩ් හතර තමයි guys. ඩයලොග් නම් ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් කියලා එයාලා දීලා තියෙන කෝඩ්ස් හතර. ඉතින් ගයිස් ගොඩක් අය ඉල්ලලා තිබ්බ හින්දා තමයි මම මේ කෝඩ්ස් හතර ගැන වීඩියෝ එකක් කරේ. හරි ඉතින් ගයිස් මම හිතනවා මේ වීඩියෝ එක බලලා ඩයලොග් ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් කෝඩ්ස් මොනවද කියලා දැනගන්න ඇති කියලා. ඉතින් ගයිස් මේ වගේ වීඩියෝ ඔයා හැමදාම බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අදට ගිහිල්ලා එන්න සුබ දවසක්..